හරි, 13 රූම ඉලක්කයක අපිට කියන්නේ n ගණයේ ඍණ n යන්න ඕනම n කියන ධනණික ඉලක්ක සඳහා හයෙන් බෙදලා කියලා පෙන්වන්න කියලා කියන්නේ. ඒතොර n සමාන 1 වුණොත් අපිට එනවා ප්‍රකාශනය n සමාන 1 විට එකේ ගණයේ ඍණ 1 සමාන බිංදුවයි. අපිට කියන ප්‍රමේය නිසා n සමාන 1 විට ප්‍රකාශනය ප්‍රකාශනය ගැන අදහස් කරේ මේක මම කෙටියෙන් කරන්නේ. හයින් බෙදේ. ඔය බිංදු ඕන සංඛ්‍යාවකින් බෙදෙන ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ අපකල්පනය කරොත් n සමාන p විට p ගණයේ ඍණ p යන්න හයින් බෙදේ කියලා අපකල්පනය කරොත් බෙදෙන බව බෙදේ නැ බව උපකල්පනය කරමු. ඒ උපකල්පනය ගත්තොත් අපිට කියන්න පුළුවන් හයෙන් බෙදෙනවා නිසා එව නිසා p ගණයේ ඍණ p සමානයි 6 ලැම්ඩා v කියලා ගන්න පුළුවන්. හැබැයි කියන්න මෙහි ලැම්ඩා කියන්නේ නිකලක් කියලා. ඊට පස්සේ අපි සලකුවත් අපේ අපි කියන මේ අසල කොමක P දන එකේ ගන රීපි රින P දන එක සලකුම් කියල කිව්වොත් අපි එහෙම අරගෙන මෙන්න මෙයා හයෙන් බෙදනා කියලා පෙන්න ගන්න පුළුවන් උනොත් හරි. ତොර මේක ගත්තොත් P දන එකේ ගණය රින P දන එක කියන ගත්තොත් මට පුළුවන් P දන එක පොදු සාධක වශයෙන් එකට ගන්න. ତොර ඉතුරු වෙනවා p ධන 1 වර්ග වෙන එක. නැවත මේක සාධක කළොත් වෙනවා p ධන 1 p ධන මෙතන කියන්න පුළුවන් මේක 1 වර්ග කියලා හිතුවොත් උතම ඍණ 1 වර්ග ඒතර නැවත ගන්න පුළුවන් p ධන 1 වරහ නැතුලේ p ධන 1 ඍණ 1 ආයි p ධන 1 ධන 1 සුළු නොතන p ධන 1 p p ධන 2 නැතත් p p ධන 1 p ධන 2 කියලා ගන්න පුළුවන්. හරි. එතකොට හරි මෙතන ටයිම් පස්සේ මේක ආ දෙක කියලා. ආ මේක එක කියලා තියාගමුකෝ. මම බලුවත් මෙතන ඉන්නේ ලක්කන් තුන දිහා p p ධන 1 p ධන 2 යාබ දෙ ලක්කන් තුනක් ඉන්නේ. තර පොඩ බැලුවොත් වෙනම ඒගොල්ල p p ධන 1 p ධන 2 ගේ ලක්කන් ටික දිහා වෙනම බැලුවොත් පොඩ්ඩක් p ඔත්te වෙන උනොත් අනිවාර්යෙන් p ධන කිරට්ටේ p ධන 2 ඔත්te එක තේරෙනවද? ඒ වගේම p ඉරට්ටේ උනොත් ඉරාකට සංඛ්‍යා නිසා p ධන 1 අනිවාර්යෙන් p ධන 2 ඔත්te p ධන 2 කිරට්ටේ. එතකොට එන්න මේ කොටස දිහා බලුවොත් අපිට තේරෙනවා p p ධන 1 p ධන 2 කියන ගුණිතය මේෙන් අපිට ගම් වෙන කාරණේ වෙන නිසා p dot p ධන 1 හරි කියමු p ධන 2 යන ගුණිතය අනිවාර්යෙන් මොකෝ වෙන්නේ? ඔත්තේ ඉරට්ටේ ඔත්තේ හෝ ඔත්තේ ඉරට්ටේ ඔත්තේ ඉරට්ටේ නැතහොත් මේ ත්‍රිත්වයේ ගුණිතය තුළ අනිවාර්ය ඉරට්ටේ සංඛ්‍යා එකක් හෝ ත්‍රි මේ කියන්නේ p ඔත්තේ වෙනොත් p ධන ඉරට්ටේ p ධන දෙක ඔත්තේ p ඉරට්ටේ වුණොත් අගිස් දෙකම ඉරට්ටේ අනිවාර්යෙන් මේ ත්‍රිත්වයට ඉන්න පුළුවන් ටයිප් දෙකයි ඔත්තෙන් පටන් අරන් ඉරට්ටෙන් ඔත්තෙන් හෝ ඉරට්ටේ පටන් අරන් ඉරට්ටෙන් පටන් අරන් ඉරට්ටෙන් ඔත්තෙන් ඉරට්ටේ ලෙස හිටියොත් අනිවාර්යෙන් මේ ත්‍රිත්වයේ ගුණිතය බෙදනවා කියන්නේ දෙකෙන් බෙදීම කියලා කියනවා. එවගේ තාචුට්ටක් බැලුවොත් ඉස්සරහට අපර මෙහෙම අපි තුම් p 3 ගුණාකාරය වුණොත් p 3 ගුණාකාරයක් වුණොත් p ධන 1 අනිවාර්යෙන් මේ k කියන්නේ කිසියම් නේ කියලා හරි k කියන්නේ කියලා කිසියම් k කියන්නේ කිසියම් නේ කියලා හරි මම කෙටියෙන් කරන්නේ k කිසියම් නේ කියලා වුණොත් p 3 ගුණාකාරයක් වුණොත් p 3 1 කියලා යන පුළුවන්. එහෙනම් p ධන 1 කියන්නේ 3 1 එකට එකක් එකතු වෙනවා. p ධන 2 කියන්නේ
තුනයි කියලා දෙයක් එකතුයි. මෙයා මෙයාට පස්සේ කියලා මෙයාට පස්සේ කියලා නිසා. නොවේ නම් p කියන එක අපි තුමු p කියන එක තුනේ ගුණාකාරයට එකක් එකතු කරා වගේ නම් p ධන එක මොකද? p ධන එක 3 1 ධන 2 වගේ. හරි 3 1 ධන 2 වගේ. මෙයා 3 1 ධන 3 වගේ. වැඩද එහෙනම් p කියන එක කෙනා 3 1 ධන 2 වගේ නම් p ධන 1 3 1 ධන 3 වගේ p ධන 2 තුනයි k ධන 4 වගේ. ඊට මෙන්න මේ විදිහට දිහා බලුවොත් නසොත් p කියන එක නට පස්සේ එක්කෙනා p ධන 1 ඊට පස්සේ එක්කෙනා p ධන 2 පිළිවෙලට ඉන්න නිසා යම් මෙහෙකින් p දුන්නේ තුනේ ගුණාකාරයක් වුණොත් ඒ ත්‍රිත්වයේ ඉන්නේ මෙහෙම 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 අනිවාර්යෙන් එකකින් කියන කාර්යය එහෙම හිටියොත් ත්‍රිත්වයේ ගුණාකාරය තුල එක තුනේ ගුණිතයක් ඉන්න නිසා අනිවාර්යෙන් ත්‍රිත්වයේ ගුණිතය p p ධන 1 p ධන 2 තුනෙන් බෙදෙනවා. එහෙම නැවුණා. ඊළඟ වෙන පුළුවන් ආකාරය මෙයා 3 කියන එක වෙනවා. ඊළඟ ඉන්න පුළුවන් ඊළඟ අවස්ථාව මේක 3 කියන එක. p 3 කියන ධන 1 වුණොත් මෙයා නෙවෙයි මෙයා. මෙයා 3 කියන ධන 3 වගේ නැතුවත් මෙයා 3ෙන් බෙදෙනවා. අපිට මේ අවස්ථාවත් නේ. ඊළඟ වෙන පුළුවන් අවස්ථාව p කියන එක 3 කියන ධන 2 වගේ. එහෙම වුණොත් මෙයා 3 කියන ධන 3 මෙයා 3ෙන් බෙදෙනවා. දැකද? ඉන්න පුළුවන් තව يعني 3 කියන ධන 4 කියනත් අපෝ 3 කියන ධන 1 වගේ. ඇයි මෙතන 3ක් අහක් කරා? 3 කියේ ධන 3 ධන 1 මේකත් අහපු 3 කියන එක වගේ. අන්න ඒක නිසා කොහොම හිටියත් 3 ගුණාකාරයක් ඉන්නවා 3 දෙනාන් එක්ක. අපිට මේ නිසා කියන්න පුළුවන් මේ කාරණය අනුව p ධන p p ධන 1 p ධන 2 යන ගුණිතය. අනිවාර්යෙන් 3ෙන් බෙදේ කියලා. අන්න ඒක නිසා මේ ගුණිත දෙකෙන් බෙදෙනවා මේ ගුණිත තුනෙන් බෙදෙනවා 3 සහ 2 3 එහෙනම් 3 සහ 2 හි කුඩා පොදු ගුණාකාර බෙදෙනවා 3 සහ 2 කුඩා වුණා කුඩා පොදු ගුණාකාරය 6 නැතහොත් මේ 2 කියන ප්‍රකාශනය නැතහොත් අපිට කියන්න පුළුවන් ඒ නිසා p ධන 1 ගණය වෙන p ධන 1 යන්න 6 බෙදේ කියලා තේරුණා. එකකට මේක අපිට අර මෙයා උපකල්පනය කරපු පියර අවශ්‍ය නැද්ද නිකම්ම කරගන්න පුළුවන් කම නැතුණා. ඕගොල්ලෝ තේරුම් මොකද කරේ කියලා. පැහැදිලි. හරියන් අපිට ඇස් එකේ ප්‍රොමි ලක්කන් දෙක. ට ඊළඟට. හරි ඒක රොමි ලක්කන් දෙකේ තියෙන්නේ. n කියන ඕනම ධන කිලක් විතර. ඒ කියන්නේ n 5 රින n කියන එක 30න් බෙදනවා කියලා පෙන්වන්නේ කියලා කියන්නේ අංක එක. ඉතින් මේක ඕගොල්ලෝ කාටවත් තේරෙන n ට සමාන එක n එක ගත්තොත් එන්නේ 1 5 රින එක කියන බිඳුවයි. බිඳුව 30න් බෙදනවා කියලා කියන්න පුළුවන්. ඉතින් පස්සෙන් මේක ප්‍රශ්නයක් නැහැ. නිකම් පුළුවන් කරගන්න. මම ඒක අතාරිනු. අපි රස ගමු n සමාන p විට p වල 5 රින p යන්න 30න් බෙදේ යයි උපකල්පනය කරමු. කියලා ගත්තොත් අපිට ගන්න පුළුවන් p 5 හරින p සමානයි 30යි මියු කියලා. එහේ මේක මියු කියන්නේ නිකිල. මෙහි. එම ගන්න. එතකොට මේක තේරුම හරි. එතකොට මේක අපිට මේක ඇතුළේ තියෙන අදහසක් ඕනනම් එහෙම ගන්න පුළුවන්. මෙතනින් p එකක් පිටර ගත්තොත් අපිට වෙනවා p 4 ඍණ 1 සමාන 30 මියු කියලා. එතකොට මේක නද සාධක කරන්න පුළුවන් p වර්ග ඍණ 1 සහ p වර්ග ධන 1 සමාන 30 මියු කියලා. මේක කරන්න පුළුවන් නැවත p p ඍණ 1 p ධන 1 p වර්ග ධන 1 සමාන 30 මියු කියලා. හරි එහෙම ගැටුවොත් මෙතන ලැබෙන සින්න මොකද්ද? p ඍණ 1 අඩු ඊට පස්සේ p p ධන 1 කියන අනුවාසි ඉලක්කම් තුනේ ගුණිතය සහ p වර්ග ධන 1 අනුවාසි ඉලක්කම් තුනේ ගුණිතයක් අපි දන්නවා අනිවාර්යෙන් බෙදෙන කාලෙන්ද 6 p වර්ග ධන 1 සමාන 30 μ වෙලා තියෙන නිසා
මෙතනින් කියවෙනවා මොක අපි කලින් ඔප්පු කරගත්තා 97 ලක්ෂණ තුනක් ගුණිත 6න් බෙදනවා කියලා. එහෙනම් මේ ප්‍රකාශනයේ 30න් බෙදනවා නම් අනිවාර්යෙන් මෙයා නෑ එහෙම කියන්න බෑ. ඔව් මෙයා 5න් බෙදනවා කියලා. ඒක වෙන්නත් පුළුවන්. නෑ නෑ එහෙම කියන්න බෑ. වරදුනා පොඩ්ඩක්. සෝරි වෙනවා. ට්‍රයි නැවතු. අපි අර පීපහරින පී 30න් බෙදනවා කියන සංකල්පයෙන් ගන්න පුළුවන් ප්‍රතිඵලයක් වශයෙන් ඔක තියාගමු දැනට. හරි ඊට පස්සේ බලමු අපි කරන්න ඕන වැඩි. පී ධන 1 පහරින පී ධන 1 සලකමු. සලකුවොත් මොකද වෙන්නේ? පී ධන 1 පහරින පී ධන 1 කියන එක සරලව පී ධනයක් එල්ල ගන්න පුළුවන් ඔක්කොගෙම. ඒතර අපරෙනවා පී ධන 1 4 ඍණ 1 කියලා. මේක තව දුරට සරල නොත් වෙන පී ධන 1 වාරයක් පී ධන 1 4 ඍණ 1 4 ගේ හිතුවොත් අපිට ගන්න පුළුවන් මෙතන පී ධන 1 මෙතන ඉන්නේ වර්ග දෙකක අතරේ වර්ග يعني මෙතන ඉන්නේ අපිට හිතුවත් පී ධන 1 වර්ග ඍණ 1 පී ධන 1 වර්ග ධන 1 කියලා හිතුවොත් ඊට පස්සේ මෙන්න මේක හිතන්න පුළුවන් ආපෝ පී ධන 1 වර්ග ඍණ 1 වර්ගය ඔහොම පී ධන 1 වර්ගය ධන 1 කියලා ඔහොම ඊට පස්සේ මේක නවත් ලියන්න පුළුවන් පී ධන 1 ඍණ 1 පී ධන 1 ධන 1 කියලා නේ මේ කොටස අරය තාම ඉන්න පී ධන 1 වර්ගය ධන 1 කියන එක එහෙන් බලුව කල්ලි මෙතන ඉන්නේ කවුද පී ධන 2 මම කෙටියෙන් කරේ හරි මෙතන ඉන්නේ කවුද පී එළියෙන් ඉතුරු වෙන කවුද? එළියෙන් ඉතුරු වෙන කවුද? p ධන 1 වර්ගය ධන 1 කියන කොටස. හරි. දැන් මෙතන සුළුනොත් එන්නේ අපිට පොඩ්ඩක් පිළිවෙලට දාන්න අඩුම එක්කෙනා p ඊට පස්සේ p ධන 1 ඊට පස්සේ p ධන 2 ඊට පස්සේ නෝ p ධන 1 වර්ගය ධන 1 කියන. ඊට මෙතනත් තියෙන නවත ලක්ෂණ තුන. එහෙනම් ඒ ත්‍රිත්වය ගුණිත 6න් බෙදෙනවා. නමුත් අපේ ඉස්ති පිළිතුරු ගන්න බෑ. මම හිර වෙලා තියෙන්නේ. මම හිත මේක ගන්න. නමුත් හරියන්නේ. මම වැඩක් කරනවා. හරියන්නේ නැහැ ඩී. එන්න මේකෙම නිකන් ඇදලා ගන්න පුළුවන්. මම මේ නිකන් පොඩ්ඩක් ගිය මොන්න ට්‍රයි කර දෙන්න. හේතු ඕගොල්ලන්ට තේරෙන්න ඕනේ. අපි හිතලා ඔහෙ ට්‍රයි කරනවා. හරි ඔගේ මේ පාත් එක බලන්න. මෙතනින් මම සාධක කරපු මෙන්න මේ ගතිය මෙහෙ කොහරි හදාන්න පුළුවන් කියලා හිතන් තමයි ගියේ. නමුත් පේන්නේ නැත. මේක මේක සම්බන්ධ කරන විදිහ. ඒ නිසා මම මෙතන මෙහෙම වැඩක් කරනවා. මෙතනින් p 5ක් උත්තර කරමු කොහෙන්නේ. p 5 සමානයි 30යි μ ඍණ p මෙහෙට ලා ධන p. ඒක ස්ටාර් කියලා. ඊට පස්සේ මේක මෙහෙම සුළු කරන්න නැතුව සලකුවානි මේක. මම මේක කඩලා මෙන්න මෙහෙම. p ධන 1 5 පැස්කල් ත්‍රිකෝණය. කොහමද එන්නේ? පැස්කල් ත්‍රිකෝණය 1 දෙක එක දෙවන ලෙවල් එක ඊට පස්සේ 1 3 1 ඊට පස්සේ 1 4 6 4 1 ඊට පස්සේ 1 5 10 10 5 1 කියලා එන්නේ. ඒක අනුව ලියන්න පුළුවන් p ධන 1 5 හරල කල එක පමණ සමානයි කියලා මට. p 5 ධන 5යි p 4 ධන 10යි p ඝනය ධන 10යි p වර්ග ධන 5යි p ධන 1 ඍණ p ඍණ 1 කියලා ලියන්න පුළුවන් මේකත් එක්ක. එහෙම ලියුවොත් මෙතන දාන පුළුවන් එක ස්ටාවලි. එක ස්ටාවලි මුන් දානවා p ධන 1 5ට වෙන p ධන 1 හි වෙන p 5 නට දානවා 30යි μ ධන p ධන මේ ටික තාම තියෙනවා. සුළුනත් තියන්නේ 5යි p 4 ධන 10යි p ඝනය ධන 10යි p වර්ග මෙතන 5යි මෙතන 4යි p ඍණ 1 ධන 1 අවශ්‍ය වෙනවා. ඊට පස්සේ ඉතුරු වෙනවා මෙතන 5යි p 4 මෙතන 10යි p ගන්න මෙතන 10යි p වර්ග මෙතන 4යි p ගන්න මෙතන 1යි 5යි p 1යි 30යි μ ධන 5යි p 4 ධන 10යි p ඝනය ධන 10යි p වර්ග ධන 5යි p කියලා නැහැ. හරි. හරි එතකොට මෙතනින් පුළුවන් අපිට
ඔක්කොගෙන් පහක් පිටරගන්න. බලන්න මෙතන තියෙන මෙහෙම තියෙන කොහොමද? මෙතනින් 5p පිට එලට ගන්නවා. 5p එලට ගත්තොත් එනවා අපිට. p ගණනේ දන 2p වර්ග දන 2p දන එක කියලා. එතන මේක p දන එක 5 හරිනම් p දන එක. මම ගන්න මේක 2 කියලා ගමු. දැන් අලුත් පටක් වෙන කතාවයි. දැන් මේකම ප්‍රකාශනයනේ. මෙන්න මේ ප්‍රකාශනය අපි හදාගත්ත මෙන්න එහෙම. ඔව් මෙන්න එහෙම. මේ ගන්නම් මේ ගමු 2 කියන එක 3 කියන. හා අපිට ගණක් හදන්න එක එක පොටවක් වෙන හරි. ඒතර මේ දෙක අනුව අපිට කියන්න පුළුවන් p p දන්න එක p දන්න දෙක යාබ දෙලක්කන් තුනක් තියෙන නිසා මෙන්න මෙයාව බෙදනවා කියලා 6. මෙතනට ආවන් පස්සේ කියන්න පුළුවන් මේක මෙතන 30 e mu මෙතන mu කියන්නේ කියලා 5 p මෙන්න මේ ටිකක් නිකලා මෙතන 5. 390 කියන පුළුවන් නිසා සම්පූර්ණ ප්‍රකාශය මේ පැත්ත 5 මෙතන එහෙනම් මේක 5 බෙදෙනවා. මෙතනින් කියවනවා මේ කණුව මෙතන මේ කණුව මේක 6 බෙදෙනවා කියලා කියන්න පුළුවන්. මේක 6 බෙදෙනවා මේක 5 බෙදෙනවා. 6 සහ 5 කියන්නේ අපි කියමු 6 සහ 5 කියන එකේ කුඩා පොදු ගුණාකාරය තමයි 30. 6 නම් බෙදෙනවා 5 නම් බෙදෙනවා. එහෙනම් කුඩා පුනා මේක 6 නම් බෙදෙනවා මේක 5 නම් බෙදෙනවා නම් 6 සහ 5 කුඩා පුනා කුඩා පොදු ගුණාකාරයෙන් දෙකම බෙදෙනවා නැතොත් දෙකම මේක 30 බෙදෙනවා. මොකද 6 නම් බෙදෙනවා 5 නම් බෙදෙනවා. එහෙනම් ඒ 6 සහ 5 හි කුඩා පොදු ගුණාකාරයෙන් මෙම සංඛ්‍යාව බෙදිය යුතුයි. නැතොත් 30 න් බෙදෙනවා. ඒක එහෙම ගන්න පුළුවන්. තර 2 සහ 3 ජොයින් කරනවා. සරල එහෙම එකම මම හිතුවා ඉතින් අර මුලින් හිරුණා කියලා. නමුත් ඒක ප්‍රයෝජනට ආවා. දැන් 2 සහ 3 සම්බන්ධ කරලා පාබ්ලෝ කියන තුන මම කෙටියෙන් මෙතන නවත්වන වැඩි මේක. මේකෙන් මේක අනුව අපිට පේනවා පීඩනයක 5 හරින පීඩනයක 6 බෙදෙනවා. මේක අනුව පේනවා 5 බෙදෙනවා. එහෙම නිසා අපිට කියන්න පුළුවන් 5 සහ 6 හි කුඩා පොදු ගුණාකාරයෙන් ප්‍රකාශන බෙදෙනවා. එහෙම නිසා 30 බෙදේ. එහෙනම් අපිට දැන් ඔප්පු කරන්න පුළුවන් වුණා n සමාන පීඩනයක අවස්ථාවට වේදී මේ ප්‍රකාශනයේ 30 බෙදෙනවා කියලා. නැතොත් එහෙනම් ගණිත අභ්‍යන්තර මූල ධර්ම අනුව අපිට කියන්න පුළුවන් නම් ඕනම n මගේ සඳහා n වල පහරින n කියන සංඛ්‍යාව 30 බෙදෙනවා කියලා. හරි. ගැටලුව අවසන්. ඊට ඒක එහෙම තව පොඩ්ඩක් ක්‍රස් කරලා මේක පොඩ්ඩක් මොඩිෆයි කරලා මේ දෙක පාවිච්චි නොකර 30 බෙදන්න පුළුවන් ඕන. 3ට ඇවිල්ලා ඕගොල්ලෝ වෙනම ටිකක් දඟලලා කියනවනේ මෙන්න මෙතන 30 ගුණාකාරයක් තියෙනවා කියලා. දැන් මේ දෙක පාවිච්චි කරලානේ මෙතන ටයිම් පස්සේ මේක හයෙන් බෙදෙනවා කියලා පෙවුණා. 30 බෙදෙනවා කියලා පේන්නේ නැහැ. ඒක මම හිතුවා මම කිව්වේ. මම දන්න. අතර මතක නැහැ. මට අමතකුණ කියන්නේ. මොකද මේ 30 බෙදෙනවා කියලා පේන්නේ නැහැ. පහදලම 5 බෙදෙනවා කියලා පේන නිසා. හයිට අතර මේක ඒක නිසා අපි ගොඩ දාගත්තේ ප්‍රකාශනේ මේක. 5 බෙදෙනවා. මේක 6 බෙදෙනවා. කාරණෙන් 30 බෙදෙනවා කියලා කොට දාගත්තා. නමුත් ඒක නැතුව ළමෙක් මෙතනට ඇවිල්ලා එයාට මෙහෙම වැඩක් කරන්න පුළුවන් ඕන. අපි කියමු මෙහෙම. අපිට කොලේ ඉහාට ගන්න. රයිට්. හරි. ඊතර දැන් එයා මෙහෙම ඔප්පු කර හදාන් තින්නේ. P දන එකේ 5 යන්නේ මම අතට. කොහොම සමානයි? 30යි μ දන 5යි P p ගණනේ දන 2 p වර්ග දන 2 p දන එක කියන හදන් තියෙන්නේ මම මේක අහක් කරමු. මෙතන ඩායම් පස්සේ ප්‍රශ්නේ මේක 30 මෙතන කරේ පේන්නේ නැණ එකපාර. මෙතන 5 p තියෙනවා. චුට්ටක් මේක මොඩිෆයි කරලා මෙහෙම ලියන්න බෑ. 5 p මේ අතුල p ගණනේ දන එක මෙමෙ ස්ථාන දෙකෙන් 2 p වලට ගත්තොත් එනවා p දන එක කියලා. මෙතන ඉන්නේ p ගණනේ දන එක. එතකොට මේක ඉතයි p ගණනේ දන එකේ ගණනේ කියලා. හිතුවත් අපිට පුළුවන් ඝන දෙකයි එක්ක දාන්න. ඒතරෙ ඉන්නේ p දන 1 p වර්ග ඍණ p දන 1. දැන් 2 p p දන 1 5 p දන 30 නියු සමාන p දන 1 පස්සන බලය ඍණ p දන 1.
ඊට පස්සේ මෙන්න මේ පී දන දෙක පොදුයි එළියට ගන්න ඔක්කොගෙම මෙතනට එම ටික. ඊතුරෙන පී වර්ග ධන ඍණ පී ධන එක ධන දෙකයි පී. ඒක නැවත සරලවත් වෙනවා අපිට 36 මිය ධන 5යි පී පී ධන එක පී වර්ග ධන පී ධන එක කියලා. හරි මගන්නේ හතර ප්‍රකාශනය කියලා. දැන් පැහැදිලිව මේක 30 මෙදනවා නම් මේ පැත්ත මේක 30 මෙදනවා නම් මේ පැත්ත 30 මෙදනවා කියලා පෙන්න ගන්න. හරි මෙතන 30 මෙදන ප්‍රශ්නයක් නැහැ මියුනි කියලා. මෙතන p මෙතන p ධන 1 p සහ p ධන 1 කියන්නේ යාවද සංඛ්‍යා දෙකක්. එහෙනම් මේ යාවද සංඛ්‍යා දෙකේ දෙක වැළුවොත් මේක ඉරට්ටි වුණොත් මේක ඔත්තේ. හෝ මේක ඔත්තේ වුණොත් මේක ඉරට්ටි වෙන. එතකොට මේ සංඛ්‍යා දෙකේ ගුණිත අනිවාර්යෙන් දෙකෙන් මෙදනවා. එතකොට මෙන්න මේ කොටස 10 මෙදනවා. වගේ නිකන් හිමක් ගන්න පුළුවන් නමුත් ඒ 30 මෙදනවා කියලා පෙන්න ගන්න අමාරුයි. ප්‍රශ්නයක් ඇති. හරි. අම කොටක් ගත්තොත් මගේ කලින් කරාගේ මේ ඉලක්ක සෙට් එක ගත්තොත් මෙතන පහ පොඩ්ඩක් තියාගමු පහ ඉන්න කොමත්. තසින පීනෝ. තසින පී ධන එක. තසින පී වර්ග ධන. පී ධන එක කියන ඉලක්කම ඉන්න. හරි. මම ට්‍රයි එකක් දිලා පෙන්න ගන්න හදන්නේ මෙන්න මේ කොටස 30 මෙදනවා කියන. පහ පහම නෙමෙයි ප්‍රශ්නයක් නේ. එතකොට මෙන්න මේ මෙතන පහක් ඉන්න නිසා මෙන්න මේ ඉලක්කම සහ මෙන්න මේ ඉලක්කම කියන ගුණිත තුන තුල 6 ඉලක්කමක් ඉන්නවා කියලා පෙන්වගත්ත නැහැනේ. හේතුව 6 5 තියෙන නිසා. ඒ 30 මෙදනවා කියලා පෙන්ව ගන්න ඕන නිසා. අදත් කිව්වොත් මෙතන පහ ඉන්න මේ පහ. ඉන්න ඉලාර සංඛ්‍යා තුනක් p, p ධන 1, p වර්ග ධන p ධන 1. මෙන්න මේ ත්‍රිත්වයේ ගුණිතය තුල 6ක් ඉන්නවා කියලා පෙන්වගත්ත නම් පස්සරක් 6 30යි. එතකොට මේ කුරස 30 බෙදෙනවා. මෙයත් 30 බෙදෙනවා. සමස්ත ප්‍රකාශනයේ 30 බෙදෙනවා කියලා පෙන්ව ගන්න පුළුවන්. අන්න එතනට පාරක් කපන්නම් මේ හදන්න. අපි හිතමු p කියන දැන් p කියන ඉලක්කම සාමාන්‍ය වශයෙන් අපිට හිතන්න පුළුවන් p ගේ ටයිප් එක ඇවිල්ලා එක p 3 ගුණාකාරයක් වෙන්න පුළුවන්. හැබැයි k කියන්නේ කියලා හොඳයි. එක p කියන එක 3 ගුණාකාරයක කිසියම් එකක් එකතු කරලා වෙන්න පුළුවන්. එක p කියන එක කිසියම් p 3 ගුණාකාරයකට දෙයක් එකතු කරලා වෙන්න පුළුවන්. p සංඛ්‍යාව 3න් බෙදෙන 3න් හරින බෙදෙනයක් වෙන්න පුළුවන්. 3න් බෙදලා එකක් ඉතුරුණයක් වෙන්න පුළුවන්. 3න් බෙදෙන පස්සේ දෙයක් ඉතුරු දෙකක් ඉතුරුණයක් වෙන්න පුළුවන්. 3න් බෙදුවම 3ක් ඉතුරුණා කියලා කියන්නේ නැහැ නේ. මොකද 3න් බෙදෙනකොට ඉතුරු වෙන්න පුළුවන් නැති බිඳුවට. මේ බිඳුව අවස්ථාව. 3න් බෙදුවම සංඛ්‍යා p ව p බෙදෙනකොට 3න් ඉතුරු එකක් වෙන්න පුළුවන් මේ අවස්ථාව ඉතුරු දෙයක් වෙන්න පුළුවන් හරිනේ අවස්ථාව තුනයි පිටින්නේ දැන් p එක 3යි කියේ වගේ එක p 3යි කියේ ධන 1 වගේ එක p 3යි කියේ ධන 2 වගේ කොහොම වුණත් පහ පහ වෙනස් වෙන්නේ නැහැ හරි එතකොට p 3යි කියේ ධන 1 වුණොත් p ධන 1 3යි කියේ ධන 2 වගේ p වර්ග ධන p ධන 1 p 3යි කියන නිසා මෙතන එන කවුද 3 කී වර්ග තුන 9 කී වර්ග p කියන 3 කී එක එකමයි හරි දැන් මෙතන ඩායම් පස්සේ අපිට තේරෙනවා යම් හිකින් p 3 කී වුණා මෙතන ඉන්නේ 3 කී ධන 2 මෙතන ඉන්නේ 9 කී වර්ග 3 කී ධන 1 එතකොට මෙතන 9 මෙතන තියෙන 3 ගුණාකාරය මෙතනත් තියෙන 3 ගුණාකාරය 3 ගුණාකාරයට එකක් එකතු කළා එතකොට 3 ගුණාකාරයක එකතු කරන් පස්සේ ලැබෙන සංඛ්‍යාව අපිට කියන්න බෑ හරියට ඔත්තේ රටේද කියලා කියන්න බෑ. ටික අමාරු කියන්න අමාරු. නමුත් මේක තේරෙනවානේ. p 3 k වුණොත් p 3 ගුණාකාරය. 3 5 දැනට 15ක් ඉන්නවා. අපි කිව්වා p සහ p ධන 1 යාපද එක ළඟ ඉලක්කම් දෙකක් නිසා දැන් මේ p 3 ගුණාකාරයනේ. ඒතර p ඔත්තේ වුණොත් තර දෙහයි p ධන කිරක්ටි. හෝ p ඉරට්ටි වුණොත් p ධන ඔත්තේ. p ඔත්තේ වුණත් p ධන කිරට්ටි p ඉරට්ටි වුණත් ඒක ප්‍රශ්නයක් නැහැ කොහොම හරි කාන්නේ මේ ඉලක්කම් දෙක ගුණිතය 10න් බෙදෙනවා දෙක මේ p සහ p ධන එක යාපද ඉලක්කම් දෙක ඒ දෙක ගුණිතය දෙකෙන් බෙදෙනවා ඉස්සර පහ දෙන 10යි p ක 3ක් තියෙනවා ආ මේ කොටස 30න් බෙදෙනවා කියලා පේනවා එහෙම බැලුවාන් පස්සේ p 3යි කියව දුන්නා ඕගොල්ලන් කීපේ තේරුණේ නේද මම කීපේ ඕගොල්ලන්ට තේරුණේ නේද p p ධන එක යාපද ඉලක්කම් දෙක ඒ නිසා එයා දෙකෙන් බෙදෙනවා
වැරදහවේ පී තුනයි කිය වගේ වුණොත් පී දන්නේක තුනයි කිය ජන දෙක මෙතන එන්නේ මෙහෙම. මෙයා ඉරට ඔච්චර දෙක කියලා කියන්නත් බෑ. මෙයා ඉරට ඔච්චර දෙක කියලා කියලින් කියන්නත් බෑ. නමුත් කෙලින් මේක තුනේ ගුණාකාරයක්. එහෙනම් 5 සහ 3 සෙට්ටර 15 හදනවා සහ යාවජන අක්කන් දෙක දෙකෙන් බෙදෙන නිසා 15 දෙක මේ 1 2 3 මේ තුනේ සහ මෙයාගේ ගුණිතය 30 බෙදෙන වැඩේ ඉවරයි. ප්‍රශ්නේ එක නෝනොත් අපි තුන එහෙනම් P මේ වගේ කියලා. P ඊළඟ අවස්ථාව. P මේ වගේ වුණොත් අපිට කියන්න බෑ ඉරට එක කියලා. මෙතන තුනයි කියනවා එක වරද. ඒක ප්‍රශ්නයක් නෑ. මොකද තුනයි කියලා දැනගත් අපිට කියන්න බෑ. ඔත්තිරට කිය. පොඩ සමානතර වැඩ දෙක. ඊළඟට එන්න තමයි 3 එකේ ධන 2 වගේ. ඒත් කියන්න බෑ මේක ඔත්තිරටද කියලා. හැබැයි වර්ග කරත් එන්නේ. 3 එකේ ධන 2 වර්ගේ 9 එකේ වර්ග ධන 3 2 6 12 එකේ 2 වර්ග 4යි. ඊට පස්සේ එන්නේ p 3 එකේ ධන 2 ධන 1. කරමු කොහෙන්නේ? 9 එකේ වර්ග 12 එකේ 3 එකේ 2 එකනේ 2 එක 3යි 2 එක 3යි 3 4 7 මේක නම් මුකුත් කියන්න බෑ මොකද මෙතන සුරුවල එන්නේ අපිට 9 එකේ වර්ග ධන 15 එකේ ධන 7 කියලා එන්නේ මේ සංඛ්‍යාව අපිට වචනේ රටද මුකුත් කියලා විශේෂ හැඟීමක් ගන්න බෑ කොහොම වැරදි මෙතන වැරදුන මම මෙයා ගත්තේ නෑ කො පීට ගන්න 3 එකේ ධන එකනේ වැරදි ළමයි පුළස් සමානයි 9 එකේ මේක ගන්න පීට 2 වර්ග ගත්තොත් 9 එකේ වර්ගය 3 වර්ග 2 6 එකේ ධන 1 3 එකේ ධන 1 ඒතර සුළුනොත් වෙන්නේ 9 එකේ වර්ග 6 3 ආපහු 9 එකේ මෙතන එන්නේ 1 1 1 3 දැක්ක ගණන් ගන්න වැරදුන රයිට් එහෙතර නැත්තක P3 එකේ ධන 1 P3 එකේ ධන 1 නම් P ධන 1 කියන්නේ 3 එකේ ධන 2 මේකේ වර්ගයේ 9 එකේ වර්ග 6 එකේ ධන 1 මේකේ ඉන්නේ 3 එකේ ධන 1 අතන ඉන්නේ 1 9 එකේ වර්ග 6 3 9 එකේ 1 1 1 3 තේරෙනවද ඔයගොල්ලෝ බලපු ගාම මෙන්න මේ කොටස බෙදනවා 3 මෙතන ඉන්න 5 15යි ඉස්සලාගෙම යාව සංඛ්‍යා දෙක දෙකෙන් බෙදනවා මෙතන දෙකෙන් බෙදන මේ ගුණිතය මෙතන 5ක් ඉන්නවා මෙතන 3 ගණන ආකාරයක් ඉන්නවා තොර පහ පහල පහල දෙක දෙක වුණා 30යි. ඒක. එහෙනම් p මේ වගේ වුණත් p දන එක මේ වගේ p වර්ධන p දන එක මේ වගේ ත්‍රිත්වයේ ගුණිතය 30 මෙතන. p හැමත් වුණොත් p මෙහෙම වුණා. 3 එකේ ධන 2 වුණොත් මෙතන ඉන්නේ කොහොමද? 3 එකේ ධන 3 මම එතන ඉහළ ලියන්නෙත් නෑ වැඩක් නෑ හේතුව. මෙන්න මේක 3ෙන් බෙදමු. මෙතන 5 15යි. දෙකේ ගුණිතය 2ෙන් බෙදමු. 30ෙන් බෙදමු ප්‍රකාශනය දැක්ක. 30ට අද මේකෙන් පස්සේ අපිට නිගමනය කරන්න පුළුවන් එම නිසා 4 අපිට කියන්න පුළුවන් කොහොමද 4 p ධන 1 වර්ගයෙන් p ධන 1 p මොන ඉලක්කම වුණා p 3 1 වෙන්න පුළුවන් ටයිප් එක 3 1 ධන 1 හෝ 3 1 ධන 2 මොන ටයිප් වුණා ප්‍රශ්නයක් නැහැ පොදුවේ අපිට කියන්න පුළුවන් 30යි 30 වාරයක් මියු ස්ටාර් කියලා කියන්න පුළුවන් කියලා අපිට වෙන තැන් පස්සේ මියු ස්ටාර් කියන්න අපිට කියන්න පුළුවන් මේක ඉලක්ක කිසියම් මොකෝ මේ මියු නිකලයක් සහ ඉතින් මේ බෙදනවා කියන්නේ බෙදුනන් පස්සේ ඉතින් මොකද මේ කොටසෙත් 30 බෙදනවා කියන්නේ මේක ලියන්න පුළුවන් මේ කොටස 30 වාරයක් කිසියම් D1 වගේ D1 කියන්නේ කියලා හරි එහෙම ලිව්වොත් අපිට එන්නේ අතරම ඉතරක ලියන්න පුළුවන් ඒ දිහ බලුවොත් මේක D1 කියලා අපිට ලියන්න පුළුවන් P ධන 1 වර්ගනේ පී වර්ගනේ නම් පස්සන බලන්න පී දන එක පස්සන බලන්න පී දන එක කියන්න පුළුවන් 30 මේ එලියට අරන් මියු දන D1 වගේ ඉතර මියු ස්ටාර් කියන්නේ මියු දන D1 ඒක නිසා අපිට කියන්න පුළුවන් මේ විදිහට ලියා ගත්තන් පස්සේ 100 ප්‍රකාශනය 30 මෙතනවා කියලා එච්චර ඉතර මේ ගණන් 13 මේ ගණන් සෙට් එක මම උතරින් ඉහළ කරන්නේ හේතුව පී 7 බලයක වගේ එක පාස්වර්ඩ් එකක් තියෙනවා රයිට් දැනට ඇති ඒක අපි යනවා ඊට පස්සේ අනිත් ප්‍රශ්න වලට